හායි ගයිස්, කොහොමද? අද මේ සයිට් එක ඇවිල්ලා ගෝනපොළ සයිට් එක සම්පූර්ණයෙන්ම කොෆි බ්‍රවුන් එකකින් ගහලා තියෙන්නේ. ඒ කස්ටමර් TikTok එකකින් දැකලා කතා කරේ ලොකු සයිට් එකක්. කියන්නේ දැක්කම වහල දැක්කම පේනවා ඇති වැඩේ ක්වොලිටි එක කරලා දුන්නා. ඒ කස්ටමර් තව වැඩකුත් අපිට සෙට් කරා එහා පැත්තෙන්ම. ඒ වැඩේ ලස්සනට කරලා දීලා තියෙන්නේ අපි දැන්. පොඩ්ඩක් එන්න මේ ඉතුරු ටිකත් මම පෙන්නන වටේම. මේ බලන්න ලස්සනට මේ සයිට් එක කොෆි බ්‍රවුන් එක ගහලා තියෙන්නේ යෝනි ස්ටීල් ගහලා තියෙන්නේ. අනිත් එක ගහලා තියෙන්නේ මෙතනින් මේ ටේපනසොල් එක. ඒ මුලුවට ලස්සනට සෙට් වෙන මේ ටික. මේ අය ඉතින් නිතරම එල කෑම ඉල්ලනවා පැටවු මේ පූස් පැටියා. බලන්න මේ මෙහා පැත්තේ කෑල්ල ඉස්සරහ කෑල්ල ටික මේ සයිඩ් මේ වහ වැරැන්ඩ එකේ උඩ වහලේ ටැංකි වහලේ ඔක්කොම ගහලා තියෙන්නේ. මේ අනික් කොටස තව පොඩ්ඩක් තව එහාට යන්නත් තියෙනවා. මේ ඉතුරු වහලවල් ටික ඉතුරු ටිකත් මම පෙන්නන්න. තව පොඩ්ඩයි තියෙන්නේ. ඒ තියෙන්නේ ඕගොල්ලන්ගේ වැඩක් තියෙන අපිට කියන්න ලංකාවේ ඕනම තැනක UL gutters ලස්සනට ඇවිල්ලා වැඩේ කරලා දෙන්නම්. අපිට නෑ ඉතින් දවසෙන් ගහන්න දෙන්න බෑ. අපි පිළිවෙලට දවස් දෙක තුනක් අරන් ලස්සනට පිළිවෙලට වතුර දාලා ඔක්කොම ස්ලොප් ගහන විදිය හරියට දාලා ගහන්නේ. යෝනි ස්ටීල් කොරියන්මයි ගහන්නේ. හොඳම දේ අර ඔරිජිනල් බ්‍රැකට් එක දාලා ලංකාවේ ඕන තැනක ඇවිල්ලා කරලා දෙන ලොකේෂන් එකටම ඇවිල්ලා වැඩේ ක්වොලිටියට අනිවාර්යයෙන්ම ලස්සනට කරලා දෙන්නම්. ඕගොල්ලන්ගේ වැඩක් තියෙන අපිට කතා කරන්න. වැඩේ ඇවිල්ලා ක්වොලිටියට කරලා දෙන්නම්. මේ වැඩේ.